ආයුබෝවන්. ඔබත් විදේශ රැකියාවකට යන්න බලාපොරොත්තු වෙනවද? රුමේනියාවේ රැකියාවකට කිසිදු මූලික මුදලක් නොගෙවා සම්පූර්ණයෙන්ම නොමිලේ පිටත්ව යාමට මෙන්න ඔබට ලැබුණු ඉතාමත් අනගි අවස්ථාවක්. මෙම රැකියාව සඳහා තෝරා ගන්නා ශ්‍රමිකයින්ට ආහාර සහ නවාතැන් පහසුකම් සියල්ල සම්පූර්ණයෙන්ම නොමිලේ හිමි වෙනවා. දැනට පවතින පුරප්පාඩුව වන්නේ රුමේනියාවේ ප්‍රධාන පෙළේ ආපන ශාලාවක මුළුතැන්ගේ සහායක, එසේත් නැතිනම් රෙස්ටොරන්ට් කිචන් හෙල්පර් තනතුර සඳහායි. මේ සඳහා මාසික වැටුප ලෙස රුපියල් 280,000ක පමණ ඉතා ආකර්ෂණීය මුදලක් ඔබට ලබා ගැනීමට හැකියාව පවතිනවා. ඔබත් යුරෝපය වෙත ගොස් ඔබගේ ජීවිතය සාර්ථක කරගන්න කැමති නම් හැකි ඉක්මනින් අප හා සම්බන්ධ වන්න. ඔබගේ තොරතුරු ඉක්මනින් අප වෙත එවන්න. තොරතුරු එවීම සඳහා අපි විසින් ලබා දී ඇති ඇප්ලිකේෂන් එක සම්පූර්ණ කර එවිය යුතුයි. ඒ සඳහා ඔබ කළ යුත්තේ පහත පළමු කමෙන්ට් එකේ දක්වා ඇති ලින්ක් එක හරහා අපගේ වෙබ් අඩවියට පිවිසීමයි. වෙබ් අඩවියට ගිය පසු එහි රුමේනියා රැකියා යනුවෙන් සඳහන් කර ඇති ස්ථානයක් ඔබට පැහැදිලිව දැකගත හැකියි. එතන ටච් කරන්න. ඉදිරි පියවරට යාමට ප්‍රථමයෙන් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉන්පසුව එහි ඇති ස්ථානයේ ඔබගේ නිවැරදි දුරකථන අංකය ඇතුළත් කරන්න. දුරකථන අංකය ඇතුළත් කර පහළින් ඇති සබ්මිට් බටන් එක ක්ලික් කරන්න. ඔබ සබ්මිට් කළ පසු ඔබ ලබා දුන් අංකයේ සිම් පතට කෙටි පණිවිඩයක් හරහා කේතයක් එසේත් නැතිනම් කෝඩ් එකක් පැමිණේවි. ඒ කෝඩ් එක අදාළ ස්ථානයට ඇතුළත් කර නැවතත් පහළින් සබ්මිට් කරන්න. දැන් ඔබට පහළින් ඇති ඇප්ලිකේෂන් එක දැකගත හැකි වේවි. එම අයදුම් පතෙහි ඉල්ලා ඇති සියලුම තොරතුරු ඉතාමත් නිවැරදිව පුරවා අප වෙත එවන්න. ඔබගේ සුදුසුකම් පරීක්ෂා කර බලා අප ඔබව සම්බන්ධ කරගන්නවා ඇති. යුරෝපයේ රැකියාවකට යන්නට ලැබෙන මේ වටිනා අවස්ථාව කිසිසේත්ම මගහරවා ගන්න එපා. මෙවැනි තවත් වටිනා විදේශ රැකියා අවස්ථා පිළිබඳව එසැනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.